දවස පටන් ගන්න මොහොතේ ඉඳලා උදේට ඇඳින් නැගිටින වෙලාවේ ඉඳලා කීයක් දේවල් නම් ඔයා කරනවද කියලා බලන්නකෝ. වැඩට යන්න ලේසි වෙනවා, ගෙදරින් පිට වෙනවා, ඊට පස්සේ වැඩට ගිහිල්ලා ආයෙත් ගෙදර එනවා, සතියන්තයක් වුණොත් ගෙදර දොර අස්පස් කරනවා. ඔය වගේ දේවල් කීයක් නම් ඔයා කරනවද? ඉතින් ඔය කරන කියන දේවල් ඔක්කොම කොහොමද අපි phrasal verb එක ඉගෙන ගන්න කියලා තමයි මේ lesson එකෙන් ඔයාලට මම කියලා දෙන්න හදන්නේ. තාමත් ඔයා මාව subscribe කරලා නැත්නම් subscribe කරලාම තියාගන්න, like කරන්න, share කරන්න, comment කරන්න. ඉතින් අපි lesson එකට යමු. මොනවද මේ phrasal verbs? මේ බලන්නකො මෙතන තියෙනවා look up කියලා තියෙනවා. look over කියලා තියෙනවා. look on කියලා තියෙනවා. look at කියලා තියෙනවා. මොනවද? එතකොට බලන්න හැම එකටම look ඇවිල්ලා තියෙනවා. එතකොට වෙනස් වෙලා තියෙනවා up, over, on, at කියන ඒවා. එතකොට phrasal verb කියලා කියන්නේ ක්‍රියාපදයක් සහ නිපාතයක් එකතු වෙලා තමයි phrasal verb එකක් හැදිලා තියෙන්නේ. මෙතන බලන්නකෝ තව තියෙනවා get up කියලා තියෙනවා, get off කියලා තියෙනවා, get over කියලා තියෙනවා, get on කියලා තියෙනවා, up, off, over, on. බලන්න ඔය ඔක්කොම නිපාත පද. එතකොට මේ සෑම phrasal verb එකකටම වෙන් වෙච්ච තේරුම් තියෙනවා. මම කිව්වනේ හැමදාම භාවිතා වෙන phrasal verb 10ක් ගේනවා කියලා. ඉතින් බලන්න මේකෙත් මොකද්ද කියලා. මේ sleep in කියලා කියන්නේ මොකද්ද? නිකම්මට කල්පනා කරලා බලන්න ඔයා නිවාඩු දවස්වල ටිකක් වැඩිපුර වෙලා නිදා ගන්නව නේද? ටිකක් වැඩිපුර වෙලා sleep in කියන්නේ ඒක තමයි. වෙනදාට වඩා වැඩි වෙලාවක් නිදා ගන්න එකට sleep in. I sleep in until 10 am. උදේ 10 වෙනකන් නිදාගත්තා. I sleep in until 10 am. මම උදේ 10 වෙනකන් නිදා ගන්නවා. උදේ 10 වෙනකන් නිදා ගන්නවා. හැබැයි ඒ නිදාගන්නේ වැඩට යන දවස්වල නෙමෙයි. සතියාන්තේ. සතියාන්තේ අනිවාඩුනේ. ඒක තමයි sleep in කියලා කියන්නේ. වෙනදාට වඩා වැඩි වෙලාවක් නිදා ගන්න එකට තමයි sleep in කියලා කියන්නේ. I sleep in until 10 am. උදේ 10 වෙනකන් මම නිදා ගන්නවා. හැබැයි සුපුරුදු පරිදි වැඩට යන දවස්වල නිදා ගන්න බෑ. ඒ දවස්වල වැඩට යනවා. නමුත් නිවාඩු දවස්වල ඒ වෙනකන් නිදා ගන්නවා. එතකොට sleep in කියන එකේ තේරුම තමයි වෙනදට වඩා වැඩි වෙලාවක් නිදා ගන්න එක. I sleep in until 10 am. මේක තමයි දෙවෙනි phrasal verb එක. get up. get up කියලා කියන්නේ මොකද්ද? get up කියලා කියන්නේ මොකද්ද? I get up at 7. ඔයාලට තේරෙනවද? ඔයා දැන් වැඩට යන්න හරි කොහොම හරි කමන්නේ. ඇඳින් නැගිටින වෙලාව තියෙනව නේද? ඇඳින් බැහැලා යන වෙලාව තියෙනවද? අන්න ඒ වෙලාව තමයි get up කියලා කියන්නේ. get up කියලා කියන්නේ නැගිටිනවා කියන එක. I get up at 7. ඒ කියන්නේ ඔයා ඇඳින් බැහැලා යන්නේ 7ට. I get up at 7. මේක තමයි තුන්වෙනි phrasal verb එක. head out. head out කියලා කියන්නේ මොකද්ද? head කියන්නේ ඔළුව, out කියන්නේ එළිය. එහෙම නෙමෙයි. head out කියලා කියන්නේ ඔයා ගෙදරින් පිට වෙන වෙලාව. ඔයා ගෙදරින් පිට වෙන වෙලාව. I head out at 8. එතකොට ඇහැරෙනවා කියලා කිව්වේ 7ට, ගෙදරින් පිට වෙන්නේ 8ට. I head out at 8. 8ට තමයි උදේ ගෙදරින් පිට වෙන්නේ. දැන් සාමාන්‍යයෙන් කවුරු හරි වාගෙන් ඇහුවොත් එහෙම ඔයා මොකද්ද කියන්න ඕන? ඔයා ගෙදරින් කීට උතර දාවේ කියලා ඇහුවොත් එම කියන්න ඕන I headed out at 8. 8ට නම් 8ට. I headed out at 9. 9ට නම් 9ට. I headed out at 9. එහෙම කියලා තමයි ඔයා කියන්න ඕනේ. කියන්නේ ගෙදරින් පිට වෙන වෙලාව තමයි head out කියලා phrasal verb එකෙන් කියන්නේ. ඊළඟ phrasal verb එක තමයි heat up. මොකද්ද මේ heat up කියලා කියන්නේ? heat කියලා කියන්නේ රත් කර ගන්නවා. ඒක හරි. ඒක වැරදි නෑ. නමුත් මෙතන තියෙනවා I heat up my lunch in a microwave. එතකොට මොකද්ද මේ කියන්නේ? ඒ කියන්නේ මම මයික්‍රෝවේව් එකේ මගේ ලන්ච් එක රත් කරගත්තා. ඒ කියන්නේ කලින් හදාගත්ත ලන්ච් එක නමුත් ඔයාලට කන්න බැරි වුණා. කන්න බැරි වුණ නිසා සීතල වුණා. ඊට පස්සේ ඔයා කරගත්තේ ආයෙත් රත් කරගත්තා. ඒ කියන්නේ තමන් දැන් හදාගන්න එක නෙමෙයි. මම තවත් සරලව කියන්නම්කෝ. සරලවම කිව්වොත් ඔයා මොකද කරන්නේ? රෑ උයලා තියෙන බත් එක උදේ වෙනකොට සීතල වෙනා නම් අපි රත් කරගන්නව නේද? අන්න ඒක තමයි heat up කියලා කියන්නේ. ඒ වෙලේ රත් කරගන්නවා. ඉතුරු වෙච්ච ඒවා රත් කරගන්න එක තමයි heat up කියලා කියන්නේ. එතකොට මොකද්ද මේ workout කියන්නේ? ගොඩක් gym යන අය නම් මේක දන්නවා. I work out every day. workout කියලා කියන්නේ exercise කරනවා කියන එකට සමාන පදයක්. workout every day. මම හැමදාම exercise කරනවා. I work out every day. warm up. warm up කියලා කියන්නේ මොකද්ද? උණුසුම් වෙනවා කියන එකනේ. I warm up before exercising. before exercising. warm up. මම exercise කරන්න කලින් warm up කරනවා. ඔය කවුන්ටර්ම දන්නවනේ. warm up කියලා කියන්නේ එතකොට exercise කරන්න කලින් කරන්න වට තියෙන යම් ක්‍රියාවලියක මූලික ක්‍රියාවලිය තමයි warm up කියලා කියන්නේ. එතකොට හිතන්නකෝ exercise කරන්න කලින් තමයි warm up කරන්නේ.
ඕනම දෙයකට කලින් කරන ක්‍රියාවලියක් තියෙනවනේ ඒක කියන්නේ අපි warm up කියලා. meet up කියලා කියන්නේ මොකක්ද? එතකොට meet කියන්නේ මුණ ගැහෙනවනේ. meet up කියලා කියන්නේ නිතර මුණ ගැහෙනවා කියන එක. I meet up with my friends at a restaurant. මම රෙස්ටෝරන්ට් එකක මගේ යාළුවන් මුණ ගැහෙනවා. ඔයා හිතන හැමදාම හවසට වැඩ ඉරලා යන වෙලාවට මුණ ගැහෙනවා කියලා හිතන්නකෝ. meet up කියලා කියන්නේ නිතර මුණ ගැහෙනවා කියන කතාව. go out කියලා කියන්නේ මොකක්ද? එතකොට phrasal verb එක. go out කියලා කියන්නේ ගෙදරින් පිට වෙනවා කියන එක. I go out at 8 am. මම ගෙදරින් පිට වෙන්නේ 8ට. I go out at 9 pm. මම ගෙදරින් පිටත් වෙන්නේ රෑ 9ට. I go out at 10 am. මම උදේ 10ට තමයි ගෙදරින් පිටත් වෙන්නේ. go out කියන්නේ ගෙදරින් පිටත් වෙනවා කියන එක. එතකොට මොකද්ද මේ get in කියලා කියන්නේ? get in වාහනයකට නගිනවා කියන කතාවක් තියෙනවා. නමුත් මේක ඒක නෙමෙයි. get in කියලා කියන්නේ නැවත ගෙදර එන එකට. I get in at 7 pm. ඒ කියන්නේ go out කියන්නේ එළියට යනවා. ඒ වගේම නැවත ගෙදරට එන්නේ get in. I get in at 7 pm. ඒ කියන්නේ හැමදාම මම එන්නේ 7 හවස 4ට තමයි ගෙදර එන්නේ. get in නැවත ගෙදරට එනවා. දැන් කවුරු හරි වයින් ඇහුවොත් එහෙම ගෙදර එන්නේ කීයට විතරද කියලා ආයෙ ගෙදර එන්නේ කීයට විතරද කියලා ඇහුවොත් එහෙම කියන්න බෑ I get in at 7 කියලා. එහෙම නැත්නම් I get in at 6. I get in at 5 කියලා කියන්න පුළුවන්. tidy up කියන්නේ මොකද්ද? tidy up කියලා කියන එකේ තේරුම මොකද්ද? I tidy up my room. ඔයා දන්නවද නිකන් ඔයාගේ කාමරේ පිළිවෙලට තිබුණ කාමරේ හැඩි වෙලා තියෙනවා නම් හැඩි වෙලා කියලා කියන්නේ අපි එක එක තැන්වල ෆෝන් එක තියෙනවනේ දැන් ෆෝන් එක නෑ. එහෙම නැත්නම් අපි කියමු පුටුව තියෙන්න ඕන තැන මේ පුටුව තියෙන. ඒ වගේ තියෙන ඒවා ආයෙත් නැවත පිළිවෙලට සකස් කරන එකට තමයි tidy up කියලා කියන්නේ. හැඩි වෙලා අපිලිවෙලට තියෙන දේවල් පිළිවෙලට සකස් කරන එකට තමයි tidy up කියලා කියන්නේ. I tidy up my room. මගේ room එක මම නැවත පිළිවෙලට සකස් කෙරුවා. හැඩි වෙලා ජරා ජීර්ණ වෙලා අපරිසුදු වෙලා පිළිවෙලකට තිබුණ නැති කාමරේ ආයි නැවත සකස් කළා.